දැන් කවුද මෙතන පිළිතුරු දෙන්නේ? මෙතන පිළිතුරක් නැති කතාවක් තමයි දෙන්නම කියන්නේ. තේරවාදී ත්‍රිපිටකය තුල බුදුන්ගේ ලංකා ගමනයක් ගැන සඳහන් වෙලා නැහැ කියලා කියනවා. එතකොට මේවන පලානේ ස්වාමීන් වහන්සේ ලංකාවේ බුදුන් ඉපදුනේ කියලා කියනවා. බුදුන් කියන්නේ බෝධිසත්වයේ ඉපදුනේ බුදුනේ සියලු දේවල් සිද්ධ වුණේ ලංකාවේ කියලා කියනවා. තේරවාදී ත්‍රිපිටකය ඇතුලේ එහෙම මොකුත් නැහැ කියලා. ත්‍රිපිටකය ඇතුලේ ගවේෂණය කරගෙන යනකොට තියෙනවා. එහි තියෙන සූත්‍ර ජම්බුද්දීපය කියලා තිබිය යුතුයි. ජම්බුද්දීපය. ඔය හැම සූත්‍රයකම ජම්බුද්දීපය කියන එකක් තියෙනවා. සනාත කරගත යුතු වෙන්නේ කට්ටිය. බුදුන් ශ්‍රී පාදස්ථානයට ඇවිල්ලා කැලණියට මහියංගනයට නාගදීපෙට මේ ආකාරයෙන් ස්ථාන 16කට වැඩම කරලා ගියපු බව සඳහන් වෙලා තියෙනවා. ඒ වායේද තියෙන විස්තර වෙන මේ ශාස්ත්‍රඥයෝ හොයාගෙන තියෙන එක කෘතියක් වෙන. දැන් මහා වංශයේ සඳහන් වන ආකාරයට රුවන්වැලි මහා සෑය තියෙන ස්ථානයට බුදුන් වහන්සේ ඇවිල්ලා තියෙනවා. 500ක පිරිවරකුත් එක්ක. ඒ විතරක් නොවෙන. කකුසඳ බුදුන් ඔය රුවන්වැලි සෑය පුදබිමට ආර්යයන් වහන්සේලා 40000කුත් එක්ක ඇවිල්ලා තියෙනවා. එන්නේ කොහේ ඉඳලාද කියලා අහන. ඉන්දියාවේ ඉඳලා වෙන්නේ. වෙන්නේ කොහෙද කියලා අහන බුදු. ඉන්දියාවේ වෙන්නේ. ඉන්දියාවේ ඉඳලා ඇවිල්ලා ඊගාව බුදුන්ට ධර්මයේ ඉතුරු කිරීම සඳහා ලංකාවෙන් ඒ සියල්ල තැම්පත් කර. කකුසඳ බුදුන් 40000ක් ශ්‍රාවකයෝ අරගෙන රුවන්වැලි පුදබිමට ආව කියලා කියනවා. ඒ ධර්මයේ පැවතිච්ච සමය පෙන්වන්න වෙනවා. අවුරුදු 40000ක් පැවතිලා තියෙනවා. එහා සමාන කාලයක් වගේ ධර්මයේ පැවතිලා තියෙනවා. ඕනෙහෙකුට මම් බුදුය කියලා කියන්න පුළුවන් ධර්මයක් තියෙනවනේ. ආනේ වගේ ධර්මය 40000ක් පැවතිලා තියෙන. එතන 80000. ඊට පස්සේ කොණාගමන බුදුන් ඔය රුවන්වැලි පුදුබිමට වැඩම කළා තියෙනවා. කොණාගමන බුදු. ඇවිල්ලා තියෙන්නේ ඉන්දියාවෙ ඉඳලා වෙන්නේ. කී දෙනෙක් එක්කද ඇවිල්ලා තියෙන්නේ කියලා අහුවොත් 30000ක් ආර්ය ශ්‍රාවකයෝ සමග වෙන්නේ. ඒ සඳහන් කරලා තියෙන්නේ ධර්මයේ පවතින සමය වෙන්නේ. එහා සමාන කාලයක් ඕනෙහෙකුට බුදු වෙන්න පුළුවන් මම බුදුයි කියලා කියන්න පුළුවන් සමයකුත් පැවතිලා තියෙනවා. 30යි 30000යි 60000ක් වෙනවා. කකුසඳ බුදුන්ගේ ධර්මයේ පැවතිච්ච සහ ධර්මය හා සමානව පැවතිච්ච ධර්මයේ තිබිච්ච සමය 80000ක් වෙනවා. කොණාගමන බුදුන්ගේ ධර්මයේ පැවතිච්ච සමය හා ඒ හා සමානව ධර්මයේ පැවතිච්ච සමය 60000ක් වෙනවා. ඊට පස්සේ කාශ්‍යප බුදුනුත් ඇවිල්ලා තියෙනවා රුවන්වැලි සෑ පුදබිමට. ආර්ය ශ්‍රාවකයෝ 20000ක් කරගෙන. ඒ ධර්මය කාශ්‍යප බුදුන්ගේ ධර්මය පැවති සමය වෙන්නේ. සඳහන් කරන්නේ ඒක වෙන්නේ. ගානක් අනුකූලව පෙන්වන්නේ ඒක වෙන්නේ. ඊට පස්සේ බෝධිසත්වයේ සොයාගත්ත යුතු වෙනවා පැවති ධර්මය හා සමාන ධර්මයක් තවත් පවතිනවයි කියන එක. ඒක හොයාගත යුතු වෙනවා. 20000යි තවත් 20000ක් එහා සමාන ධර්මයක් පැවතිලා දෙනවා. මම් බුදු බව පේන්නේ නැද්ද කියලා අහන ධර්මයේ තියෙන. ඔය දැන් කාලේ තියෙන එක තියෙන්නේ. ආන්නේ කාලේ. එතකොට මේ මහා භද්‍ර කල්පයේ කකුසඳ බුදුන්ගේ ධර්මයේ පැවතිච්ච කාලය 40000 80000 වෙනවා. කොණාගමන බුදුන්ගේ ධර්මයේ පැවතිච්ච කාලය සහ ඒ හා සමානව ධර්මයේ පැවතිච්ච කාලය 30000යි 60000ක් වෙනවා. ඊට පස්සේ කාශ්‍යප බුදුන්ගේ ධර්මයේ පැවතිච්ච කාලය හා සමාන ධර්මයේ පැවතිච්ච කාලය දෙක එකට එකතු කරලා ගත්තාන් පස්සේ 40000ක්. 60යි 40යි 80යි එකතු කරායින් පස්සේ ගාන කීයද කියලා අහනවා. 60යි 40යි 80යි එකතු කරායින් පස්සේ අතන තියෙන්නේ 80000යි 40000යි 30000යි වෙන. එකතුව කීයද කියලා. 1,80,000ක් වෙනවා. වසර 1,80,000. ගිය තැන ගෞතම බුදුහාමුදුරුවෝ බුදු වෙලා
එතන බුදු වෙන්න තිබිලා තියෙන්නේ බින්දු ටික කපලා 180 වෙන. ගෞතම බුදුහාමුදුරුව බුදු වෙලා තවත් ආර්ය ශ්‍රාවකයෝ 500ක් අරගෙන ඔය රුවන්වැලි සෑය පුදු බිමට පැමිණ තියෙන. විස්තරේ කියන්න පැමිණ තියෙන. පෙර බුදුවරු මෙතෙන්ට ආවයි කියලා කියන්න පැමිණ තියෙන. ගෞතම බුදුහාමුදුරුන්ගෙනුත් ධර්මය පැවති සමය පැවතුනේ වසර 1250ක් වැනි කෙටි කාලයක් වෙන. ඒ හා සමානව ධර්මය පැවතිච්ච සමය අවසන් වෙන්නේ 2020ට වෙන. එතෙන්දි මතුවිය යුතු වෙන්නේ නිර්වාණ දොරටුව වෙන. විද්‍යාඥයොත් එක්ක කයිය ගහන එකක් නොවෙන. මම් බුදුය පේන්නේ නැද්ද කියලා අහන එකක් නොවෙන. වගාව බලපම් පිළිවෙල ඒක බුදු නොවෙන. බුදු කියලා කියන්නේ නිවන් දොරටුව විවෘත කිරීමේ ප්‍රථම ස්ථානය ගැනීම වේ. 180 නිර්මාතෘට ඕන්නම් බුදුය කියලා කියපල්ලයි කියලා කියන. පවක් සිද්ධ වෙන්නේ නැති වෙන. මහසත් කියලා කියපල්ලා කියලා කියනවා. පවක් සිද්ධ වෙන්නේ නැති වෙන. පසේ බුද්ධත්වයට ඉහළින් ඉන්න කෙනෙක් කියලා කියපල්ලා කියලා කියනවා. පවක් සිද්ධ වෙන්නේ නැති වෙන. ඔය එකෙකුටවත් නිවන් දොරටුව විවෘත කරගන්න බැරි වුණා වෙයි. ඔක විවෘත කරේ මම් වෙන. මේ NASA ආයතනයේ ඉන්න කට්ටියන්ගෙත් විස්තර දෙන එක හොඳ වෙන්නේ. ඒ කට්ටිය විද්‍යාඥයෝ නෙවෙයි. මහා විද්‍යාඥයා ලෝව පහළ වෙලා අවසන් වෙයි. මහා විද්‍යාඥයා. ඊලෝන් මක්ස් උනත් මම දනගස්සවල පෙන්නන. ඊලෝන් මක්ස් උනත් දනගස්සවල පෙන්නන. ඔයාලට පුළුවන්ද මේක කරා? මෙතෙන්ට එන්න. මේ ස්ථානයට යන්න. තියනවද ප්‍රඥාව සද්ධා වීරිය? ඊලෝන් මක්ස්ට තිබිය යුතු වෙන. ඊලෝන් මක්ස්ලට මේ දොරටුව අතට આવොත් ඔය කරන වැඩ නෙවෙයි කට්ටිය කර. ඔය කරන වැඩ නෙවෙයි කට්ටිය කර. ඒ කට්ටිය කරන්නේ මේක මුලින් ගන්න කොහොමද කියලා බලන එක විතරක් කරන ඕනේ. නමුත් ඊලෝන් මක්ස්ලට දැම්ම දෙන්න අවශ්‍යතාවයක් නැති වෙනවා. එවුන්ගේ තාක්ෂණය දියුණු වෙන්න ඉඩ දී යුතු වෙන. ඒ කට්ටියගේ තාක්ෂණය දියුණු වෙන්න ඉඩ දී යුතු වෙන. වසර 10 ආයු තියෙන ටයිම් එකේදී තව කෙනෙක් බුදු වෙනවයි කියලා ගෞතම බුදුහාමුදුරු කියලා තියෙනවා. වසර 1000 ආයු මේ මහා පෘථිවිය තුල තියෙන වෙලාවට අන තව කෙනෙක් බුදු වෙනවයි කියලා කියනවා. වෙන කවුරුවත් නෙවෙයි බුදු වෙන්නේ පාරලෙය්‍ය වනයේදී මට උපස්ථාන කර හස්තිය කියලා කියනවා. වසර 1000 ආයු. ඊට පස්සේ වසර 1,20,000ට යනකම් ආයු සංවර්ධනය වෙයි. ආයු සංවර්ධනය වෙලා ඊට පස්සේ ප්‍රඥාව කියන දේ. ප්‍රඥාව කියන දේ සම්පූර්ණයෙන්ම ලොස්ට් වෙලා යනවා. ලෝකේ. ඒකට තවත් වසර 1,20,000න් පස්සේ තවත් වසර 40,000ක් ඉස්සරහට ගමන් කළ යුතු වෙනවා. එතකොට වසර 1,60,000ක් ගිය තැන තථාගත මෛත්‍රිය භද්‍රකල්පයේ අවසන් බුදුන් පහළ වෙන්නේ. ඒ පහළ වෙන්නෙත් ඉන්දියාව තුල වෙන්නේ. ඒ පහළ වෙන්නෙත් ඉන්දියාව තුල වෙන්නේ. පහළ වෙලා භද්‍රකල්පයේ අවසන් බුදුන් ගිජ්ජකූට පර්වතයේ තුල ධර්මයේ දේශනා කර. හැමතිස්සෙම මේ භද්‍රකල්පයේ පහළ වෙච්ච බුදුවරු ලංකාව තුල අර ප්‍රතිරූප ධර්මය රැකෙන්න තිව්වෝ වෙයි. ප්‍රතිරූප ධර්මය රැකෙන්න තිව්වෝ වෙයි. ධර්මය ගිහින් තියලා ඊට පස්සේ ප්‍රතිරූප ධර්මය රැකෙන්න තිව්වෝ වෙයි. කාශ්‍යප බුදුන් බුදු වෙච්ච වෙලාවේ ලංකාවටත් වසර 20000ක් යනකම් නිර්වාණ දොරටුව පෑදිලා තිබුණේ. වසර 20000ක් යනකම්. ඊට පස්සේ තවත් වසර 20000ක් පිරිහෙන කාලයක් ඇති වෙලා තියෙනවා. තවත් වසර 20000. ඒකේ කෙලවරේ පහළ වුණේ ගෞතම ශ්‍රී සිද්ධාර්ථ වෙනවා. ඒ පහළ වෙන්නේ ඉන්දියාවේ. බුදු වෙන්න පහළ වෙනව නම් එහෙ වෙයි. බුදුන්ගේ ධර්මයේ ඉතුරු කරනව නම් ලංකාවේ වෙයි. ඒක රැගෙන ආයුතු වෙන්නේ නිතරම මතු බුදු වෙන්න ඉන්න කෙනා වෙයි. ලංකාවට ධර්මයේ රැගෙන ආයුතු වෙන්නේ මතු බුදු වෙන්න ඉන්න කෙනා. දැන් මෛත්‍රී බෝධිසත්වෝ ලෞතර බුද්ධත්වයට පත් වුණායින් පස්සෙත් ධර්මය
බුද්ධත්වයට පත් වෙලා පිරිනිවුණාන් පස්සේ ධර්මය ආරක්ෂා වෙන්නේ කොහෙද කියලා ඇහුවොත් ඒ ඉන්දියාවේ නෙවෙයි. ලංකාවේ. එතනින් පස්සේ තවත් වසර 1,60,000කින් පස්සේ බුදු වෙලා තවත් চিරාක් කාලයක් ඒක මට කියන්න බැරි වෙනව මෙහි ඉඳගෙන කොච්චර කාලයක්ද කියලා. එක තියනවද නැද්ද කියලා තීරණය කළ යුතු වෙන්නේ මෙතේ බුදුන් ළඟට බුදු වෙන්න ඉන්න කෙනාවි. මෙතේ බුදුන් ළඟට බුදු වෙන්නේ මංජුශ්‍රී බෝධිසත්වයෝ. ඒ කියන්නේ මේ ටයිම් එකේ පහළ වෙච්ච මංජුශ්‍රී බෝධිසත්වයෝ මෙතේ බුදුන් ළඟට බුදු වෙන්න ඉන්න කෙනාවි. අන්න එයා භද්‍ර කල්පය කොච්චර දුරක් ගෙනියනවද කියලා තීරණයක් ගත යුතු වෙනවා. මෛත්‍රී බෝධිසත්වයෝ බුදු වුණාන් පස්සේ භද්‍ර කල්පයේ අවසානය වෙනවා. ධර්මය ඉතුරු කරගන්න අවශ්‍ය වෙන්නේ මෙතේ බුදුන් ළඟට බුදු වෙන්න ඉන්න කෙනාට වෙනවා. ඔහු පෘථුවිය ආරක්ෂා කරගෙන ධර්මයේ ස්ථාපනය කරගෙන පිරිවර නිර්මාණය කරගෙන ඊගාව කල්පයට සකසුරුවම් වෙලා ප්‍රථමව ලෝකෙට නිවන් දොරටුව විවෘත කරගෙන අර සියලු දහම් දේශනා බුදුරු 5 නමගෙන්ම අහලා නිවන් දැක ගන්න බැරි වෙච්ච සියලු දෙනාම අරගෙන ඔහු අවලෝකීතේශ්වර විය යුතුයි. අංක 1ට. නැත්තම් තථාගත සම්මා සම්බුදු විය යුතුයි. කෙලින්ම සියලු ප්‍රඥා ස්කන්ධය රැස් කරගත්ත කෙනෙක් මෙතේ බුදුන් ළඟට බුදු වෙන්න ඉන්න කෙනා වෙනවා. මේ සද්ධර්ම පුණ්ඩික සූත්‍රය මට බාර දෙන්නේ යාවේ. තමන්ගේ භූමිය නිර්මාණය කරගෙන බුදු විය යුතුයි. දැන් ගෞතම බුදුහාමුදුරන්ගේ භූමිය මෙහි නිර්මාණය වෙලා තියෙනවා. ඔහුට බුදු වීමට හැකියාව තියෙනවා. මෛත්‍රී බෝධිසත්වයන්ගේ භූමිය මෙහි නිර්මාණය වෙලා නැති වෙයි. ඒක බුදුවරු වැඩම කරලා නිර්මාණය කරලා දී යුතු එකක් වෙයි. ඉතින් ගෞතම බුදුහාමුදුරන්ට පුළුවන් කියලා කිව්වේ මහ පොළොවේ නියපිටක් නිවන් දක්වන්න නම් කවුද මේකේ වැඩ්ඩා? කවුද ලෝකෙම නිවන් දක්වන්න පුළුවන් කෙනා? අවලෝකීතේශ්වර කියලා කියනවා. ඒ අවලෝකීතේශ්වර කියලා කියනවා. එයා වඩම්ම ගන්න කියලා කියනවා. බුද්ධ ශේත්‍රය හදලා ඔබට බුදු වෙන්න විවරණ දේවී කියලා කියනවා. ශේත්‍රය හදා ගන්න ලේසි නැති වෙයි. සමහර විටක මතු බුදු වෙන මෛත්‍රිය මේ මෙතන කතා කරන්න ඉඩ තියෙනවා. සමහර විටක. හේතුව ඔහුට බුදු වෙන්න භූමිය හදා ගන්න මෙහෙ ඇවිල්ලා තියෙනවා. ඒක හරියට මගුලට කලින් වත්ත සුද්ධ කරගත්ත හා සමාන එකක් වෙනවා. මේ ඇවිල්ලා තියෙන්නේ අවලෝකීතේශ්වර වෙනවා. ඇවිල්ලා තියෙන්නේ තවත් වසර 1,60,000කට පස්සේ පහළ වෙන තථාගත සම්මා සම්බුදු මෛත්‍රියගේ මගුල ගන්න මෙහෙ ඉඳලා වත්ත සුද්ධ කරන්න වෙනවා. අවුරුදු කීයක් වත්ත සුද්ධ කරන්න තියෙනවද කියලා ඇහුවොත් වසර 1,60,000ක් වත්ත සුද්ධ කරන්න තියෙනවා. සුද්ධ කළ අවසානයේදී ගස් කොළන් නැති වෙයි. ඒ කියන්නේ වත්තක් සුද්ධ කරායින් පස්සේ පිළිවෙලක් වෙයි. තනකොළ එන්නේ නැති වෙයි. ආන්නේ වෙලාවට තනකොළ එන්නේ නැති හේතුව අර බුදුන් පහළ වෙලා මතු බුදුන් පහළ වෙලා ලෞතර බුද්ධත්වයටපත් වෙලා සම්බුද්ධ ඥානය උදා කරගෙන ලෝකෙට ධර්ම වර්ෂාවක් විය යුතුයි. තනකොළ නැති භූමියකට පැලවෙන්න උන්වහන්සේ ධර්මයේ දේශනා කළ යුතුයි. මෛත්‍රී බුදුන්ගේ ගාව නිවන් දකින කට්ටියන්ට මෙහෙත් ඒ ටික කර ගැනීමට හැකියාව තියෙනවා. මෙහෙත් ඒ ටික කර ගැනීම ඉතාමත් සරල වෙයි. ගෞතම බුදුහාමුදුරන්ගේ ප්‍රඥා ශේස්ත්‍රය මෙහි තියෙන වෙනෝ මෛත්‍රී බුදුහාමුදුරන්ගේ බුද්ධ ශේස්ත්‍රය ඇතුළට ගියන් පස්සේ එහෙ ප්‍රඥාව නැහැ කියලා කියනවා. එනකට මෙහි තියෙනවා. ගෞතම බුදුන්ගේ ධර්මයත් පූර්ණ කරගෙන මෛත්‍රී බුදුන්ගේ ධර්මයත් පූර්ණ කරගෙන මගේ හඬ හරහා තථාගතයේ බරේකුගෙන් බණ ඇහුවා හා සමානව පරිනිර්වාණයට යාමටත් හැකියාව තියෙනවා. මේ පහළ වෙලා ඉන්නේ අවලෝකීතේශ්වර වෙන. සියලු විද්‍යාඥයෝ ධන ගැසිය යුතුයි. ඒ වුණාට මෙතන ඉන්නේ මේ ගෲප් එක ඇතුලේ ඉන්නේ පොඩි පිරිසක් වෙන. ඒකිනුත් විද්‍යාඥයා
වෙන්න උත්සාහ කරන්නේ අනුන් පෙන්නන එකෙක් වෙන්න. මං කියන්නේ මෙතන විද්‍යාඥයෙක් වෙනවා නම් බුදු කෙනෙක් වෙනවා නම් ඒ උඹ වයන් කියන එක. අනිත් අවුන් ගෙනල්ලා මෙතන පෙන්නන්න එපා කියලා කියනවා. දිනක මේවා අහන වෙලාවට ජීවතුන් අතර හිටියොත් අරලු පෙති නැතුව මල පහ වෙනවලු.